ඔන්න ඔයාලා අද බලා ගන්න අපි අද පොඩි ඕඩරුත් අපි කරනවා. මේ තියෙන අද මේ කොත්තු කිලෝ 5ක්, මේ කිලෝ දෙකේ පැකට් එකක්. මේක කිලෝ දෙකේ පැකට් එකක්, මේක මේ කිලෝ එකේ පැකට් එකක්. මේ කනදරාවේ මේ සෝරිස් ගෙදරින් හින්දා පොඩි පොඩි ඕඩර් එහෙම තිබ්බොත් කියන්න, එහෙමත් කරනවා, ළඟට ගෙනල්ලා දෙනවා. මේ තියෙන මුණුවේ දැන් ගහපු රොටි ඔය. දැන් ගහපු රොටි තමයි මේ කපලා ගත්තේ. ඔව්. මේ ෆ්‍රිජ් වල දාලා නම් මනම් මොකොත් කරපුවා නෙමෙයි. මේ ඔන්නොත් එහෙනම් කියන්න. අපි ඉතින් හරියටම මේකේ කිරලා පොඩි තරහයක් ඉතින් සාමාන්‍ය පොඩියට කරගෙන යන්නේ. මේ ඔයාලට පෙන්නන්න. මෙතන පැකට් එක හරියට කිලෝ එකයි ග්‍රෑම් 13ක් තියෙනවා. කිලෝ එකේ පැකට් එක හරි. ඉතින් ඒ වගේ මේ ගෙනල්ලාම දෙනවා. මේ තියෙන්නේ කනදරාවේ සෝටිස් ගෙදර. මේ ෆෝන් නම්බර් එක එහෙම තියෙනවා, පොඩ්ඩක් ලං කරලා බලලා ගන්න. ඕන වුණොත් ඔහෙම කෝල් එකක් දෙන්න. දැන්ට අපි නවතිනවා.